අයිබෝන් කියලා පිළිගන්නවා රිද්මා පිලපිටිය මගේ YouTube channel එකට. ඔන්න අද නම් මට කරන්න වැඩ ගොඩාක් තියෙන දවසක්. ඒ දවස මං කොහොමද වැඩ කරේ කියලා ඔයාලත් එක්කත් බෙදා ගන්න ඕනි කියලා හිතුවා. අන්න බුදුපහන තියලා ඉවර වෙලා ඉස්සෙල්ලම කරේ පුතාගේ කෑම ටික හදන එක. ඉතින් ලොකු දෙයක් නම් නෙවෙයි උදේට පුතාට සාමාන්‍යයෙන් මම දෙන්නේ. මං හිතුවා උදේම පුතාට තෙලුම් ජූස් එකක් දෙන එක හොඳයි කියලා. ඊට පස්සේ ආස ෆෘට්ස් තියෙනවා. ඉතින් එයා ගොඩක් ආස ස්ට්‍රෝබෙරි, ඔරේන්ජ්, ග්‍රීන් ඇපල් අන්න ඒ ටිකත් එකතු කරගෙන පුතාගේ බ්‍රේක්ෆාස්ට් එක හදන්න ඕනි කියලා මං හිතුවා. සාමාන්‍යයෙන් ඔයාලා තෙලුම් පොඩි දරුවෙක්ට දෙනවා නම් කොයි විදිහටද දෙන්නේ? ඔයාලගේ ක්‍රමත් මේ වෙලාවේ කමෙන්ට් එකක් තියන්න අමතක කරන්න එපා. ඉතින් මම දෙලොන් යොෂ දෙන්නේ මෙන්න මේ විදිහට වතුර කලවම් කරන්න බ්ලෙන්ඩර් කරන්නෙත් නැහැ. බ්ලෙන්ඩර් කරාමත් සමහරකට පොඩි අය ආස නැහැ. මගේ පුතා කාලයක්ම මම බ්ලෙන්ඩර් කරලා දුන්නාට පස්සේ බොන්න ටිකක් අදිමදි කරා. දැනට උනත් එහෙම ලොකු කැමැත්තකින් දෙලුම් බොන්නේ. හැබැයි ඉතින් ගුණ නිසා මම පුතාට දෙනවා. මුලින්ම ඔයාලා හොඳ පිරිසිදු කපු රෙදි කැබැල්ලක් ගන්න. ඉතින් මම මේ වගේ දෙලුම් ගෙඩියකම ඇට ඉවත් කරගත්තා. ඉතින් ඒ ඉවත් කරගත්ත ඇට ටික තමයි මේ කපු රෙදි කැබැල්ලට එකතු කරලා මිරික ගන්නෙ. මේකට වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඉතින් උදෑසනට දෙන්න හරිම පහසුයි. ඒ වගේමයි ඔයාලට මෙහෙම මිරිකනකොට මේ යූෂ ටික ඔක්කොම එකතු වෙනවා. බ්ලෙන්ඩර් කරන්න ඕනේ නැහැ. කරන්ට් බිල් යන්නේ නැහැ. ලේසියෙම මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් සමහරක් වෙලාවට මම නිකන් ඇට ටික ඉවත් කරලා නිකන් හපලා කන්න දෙනවා. මොකද දෙලුම් ඇටත් හැපෙන එක හොඳයි. ඉතින් උදේකට වගේ නම් මම ලේසියට මේ වගේ යුෂ ටික විතරයි දෙන්නේ. මේකට වතුරවත් මම එකතු කරන්නේ ලුණු සීනි කිසිම දෙයක් එකතු කරන්නේ නැහැ. Don't open පුතා. Sounds coming. පුතාගේ කෑම එක හදනවා කියන්නේ වෙනම වැඩක්. ඒක නිකන් භාවනාවක් වගේ. මං හරි ආසයි. විශේෂයෙන්ම පුතාගේ ලන්ච් බොක්ස් එක හදද්දිත් මං ගොඩක් ආසාවෙන් තමයි වැඩේ කරන්නේ. ඉතින් පොඩ්ඩක් කොහොමත් ආසයිනේ එක එක පාට ලස්සන විදිහට කෑම එක දුන්නාම. ඉතින් ඔයාලත් ඒ විදිහට try කරලා බලන්න. අඩුව මේකෙන් ටිකක් හරි කයිනේ. For what? මං ඉතින් දැඩි පිටි ගාලා මේ වැඩ ටික ඉවර කරන්න ඕනේ. මොකද අද ලොකු වැඩ වගේක් තියෙනවා. ගාර්ඩන් එකම අස් කරන්න තියෙනවා. ඉතින් මං ඔයාලත් එක්කත් එක බෙදා ගන්නම්කෝ. අපච්චි කැමට එන්න. කැම කන්න එන්න. ඔන්න මේ තියෙන්නේ අපේ රූෆ්ටොප් ගාර්ඩන් එක. ඔයාලා ගොඩක් ආසයිනේ. ඒ වුණාට අද මේක සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න තීරණය කරා.
මොකද මේ දවස්වල වැස්සත් එක්ක මේ කොළවල එහෙම වතුර රැඳුනහම මදුරුව බෝ වෙනවා. ඊට පස්සේ අපි දන්නනේ ඩෙන්ගු මදුරුව වුණත් ඊට පස්සේ තවත් හේතුවක් තියෙනවා වතුර බැහැන් යන එකක් ටිකක් අඩු වෙනවා මේ පෝච්චි වල එහෙම වතුර රැඳුනහම. ඉතින් ඒ නිසා මට සිද්ධ වෙනවා මේක වෙනස් කරන්න. කාලෙකට වතාවක් අනිවාර්යයෙන්ම මේ ගාර්ඩන් එක මම කන පිට හරවනවා. ඉතින් අදත් ඒ වගේ දවසක්. ග්ලව්ස් ඕනේද? වැස්සත් එක්කම තනකොළ හිම කුඩාක් හොඳ සරුවට හැදෙනවා. ඉතින් ඒ තනකොළ වැඩෙනකොටත් නිකන් කැලෑවක් වගේ වෙන්න බලනෝනේ. ඒ ටිකත් අද සුද්ධ කරගෙන අපි මේ තියෙන පෝච්චි තියලා තියෙන විදිහත් වෙනස් කරගෙන ගාර්ඩන් එක වෙනස්ම විදිහකට ලස්සන කරගමු. ඉන්න ඔයාලට පෙන්නන්න මට හම්බුන තිබ්බටු පැලේ. මේ තිබ්බටු පැලේ පුතාගේ ස්කූල් එකේ අම්මා කෙනෙක් ගෙනත් දුන්නේ. මං එදා වීඩියෝ එක දාපු ගමන් මෙයා මට කමෙන්ට් එකක් දාලා තිබුණා. ඊට පස්සේ මේ සඳුදා වෙදී එතකොට සිකුරාදා මම වීඩියෝ එක දැම්මේ. සඳුදා වෙනකොට මට මේ පැලේ ගෙනල්ලත් දුන්නා. මේ ස්ප්‍රේ එකක් ටිකක් ගහගෙන ඉන්න. කොහෙන්ද? මේ මදුරුව කෑවොත් එහෙම ඩෙන්ගු කියන්න බෑ. මේ කප් එතකොට එන්නේ. නැත්තම් බයයිනේ. කාට වුණත් එදනොත් අම්මෝ. ඒ පැල නැතිව ඔක්කොම ටික මේ පස් මෙන්න මේ වගේ අඩු වැඩි වලට දාලා අයින් කරමු. අද ඒක තව නැත්තම් අර මේවා ගොඩ ගහගෙන වැඩක් නෑ. අර වැස්සත් එක්ක ඕන එකයි එපා එකයි ඔක්කොම හැදෙන්න ගත්තා. ඔන්න ඉතින් මාත් හරියට මේ අනවශ්‍ය තනකොළ ටික ඉවත් කරගත්තා. ඔයාලත් හිතලා බලන්න ඔයාලගේ කිවල්වලත් මේ දවස්වල තනකොළ හිම් වැවිලා මල් පැලවලට වැඩිය තනකොළ පැලද වැඩි කියලා. එහෙනම් නිවාඩු පාඩු ඉක්මනට ඒ ටික ගලවලා දාන්න. ඔව් ඒකත් මැරිලා. ඒකේ තියෙනවා පොහොට්ටු 3යි පොහොට්ටු 4යි මෙයා ලොකුයිනේ. එයා මලක් වෙන්න ළඟයි පොහොට්ටු 4ක් තියෙනවා. ඉත පේන ඉදිරියට වඩා වැඩියෙන් තියෙනවද දන්නේ 4ක් තියෙනවා. මේවා හැදුවා වගේ නෙවෙයි නඩත්තුව එකක් මහන්සි. ඒක පල්ලෙහාට වෙයි. ඔන්න ඉතින් වැඩ කරන අතරතුර මේ රෝස ඉත්ත කැඩිලා පැත්තකින් තියලා තිබ්බා. මං ඇවිල්ලා බලනකොට මට දුක හිතුණා. එයාට ඉතින් මොනා කරන්නද නේද? ඒක ඉතින් ලෝක ස්වභාවයේ මල් පිපෙනවා, පර වෙනවා, කැඩෙනවා මේ හැම දෙයක්ම අපි තේරුම් ගන්න ඕනේනේ. දැන් ඉතින් මං එයාලව අරගෙන ආවා මේ වගේ අපේ ඩයිනින් ටේබල් එකේ වාස් එකේ තිබ්බා. ලස්සනට ඉන්නවා ඉතින් එයාලා.
ප්ලේන් ටිකක් හැදුවා. ආයෙන්න. ඕන් සද්දේ. ඒක හොඳයි. ඔව්. ගොඩක් දෙනෙක් මගෙන් අහනවා කොහොමද රූෆ් ටොප් එකක මේ විදිහට වගා කරන්නේ අවුවින් ප්‍රශ්නයක් නැද්ද වැස්සෙන් ප්‍රශ්නයක් නැද්ද ඉතින් ඒ වගේ දේවල්. ඒ වගේම අනිත් පල්ලෙහා තට්ටුවට වතුර ලීක් වෙනවද මේක කොහොමද හරියට කරගන්නේ කියලා. ඉතින් හරියට මේ වතුර වැහි වතුර හිම බැහැන් යන්න මේ පෝච්චි අපි පුළුවන් විදිහට සකස් කර ගන්න ඕනේ. ඉතින් මුළු රූෆ් ටොප් එකම වහගෙන බෑ. ඉතින් ඒකට හරියට ක්‍රමවත් විදිහට අපිට වැඩ කටයුතු කරන්න වෙනවා. ඉතින් වතුර රැඳෙන තැන්වල වතුර රැඳෙන්න නොදී ඒ තැන්වල පැල ඉවත් කරගන්න වෙනවා. නැත්තම් ඒ වතුර රැඳුනහම පල්ලෙහා තට්ටු වලට බලපානවා. වතුර ලීක් වෙන්න බලපාන්න පුළුවන්. ඊට පස්සේ මදුරුව හිමත් හැදෙන්න පුළුවන්. ඩෙන්ගු මේ දවස්වල හරිම භයානකයි. හැමතැනම තියෙනවා ඒ ඩෙන්ගු මදුරු කරදර. ඉතින් මේ හැම දෙයක් ගැනම හිතලා තමයි ඔයාලා පැල වගා කරන්න ඕනේ. ඉතින් මම හිතවන පැල අවුවට වැස්සට දෙකටම ඔරොත්තු දීලා තියෙනවා. ඉතින් මට ඒ හින්දා ප්‍රශ්නයක් වෙලා නැහැ අද වෙනතුරු. මුළු අවුරුද්දේ හැම දවසකම වගේම රෝස මල් පිපෙනවා. ඔයාලා දැන් මේ දකින්න ඇති වැස්ස කාලෙනේ. වැස්ස කාලේ කියලා නැහැ. ඒත් රෝස් මල් පිපෙනවා. ඉතින් සමහරක් විට මන් දන්නේ ඇයි කියලා. ඉතින් මට හිම කරදරයක් වෙලා නැහැ. ඉතින් රූෆ් ටොප් එකක වගාවක් කරන එක හරිම ලේසි. සතුන්ගෙන් වුණත් ගොළු බෙල්ලෝ ඒ වගේම අනිකුත් සතුන්ගෙන් තියෙන කරදරත් ගොඩක් අඩුයි. හරියෙන් උනත් වතුර ගැහුවාම හදෙන්නේ නැහැනේ. අර සෙට් එකම එන්න එන විදියට තමයි තියලා තියෙන්නේ. ඒක හොඳයි. ඔක්කොම එනවනේ ඊට පස්සේ. ඒක හොඳයි. පුතේ බත් කවන්නද? ඔන්න දැන් මම අපේ සුදු පාට පුටු තියෙනවනේ. අන්න ඒ වගේ දියසෙවල ටිකක් බැඳිලා වැස්සත් එක්ක. ඒක ක්ලීන් කරනවා විම් දාලා. මේක ටිකක් අවුව පායන්න ගත්තට පස්සේ ආයේ පේන්ට් කරන්න වෙනවා. ඉතින් මේ වගේ තමයි මයි ගාන් එකට ලස්සන එළියක් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම අපිට හවසකට උදෑසනකට තේ එකක් බිබී වගේ මෙතනදී හරිම ලස්සනයි. ඔන්න වහින්න පටන් ගත්තා ආයෙමත්. ඉතින් හොඳ වෙලාවට අපේ වැඩ ටික ඉවර කරගත්ත. දැන් තියෙනවා ඉතින් මේ බිම තියෙන මඩ ටික අයින් කරගන්න. ඒ ටික අයින් කරගෙන හදද්දිම වැස්ස ආවා. ඉතින් නැත්තම් ටැප් එකේ වතුර වලින් කරන්න වෙන්නේ. එතකොට බිල් එකත් වැඩියෙන් යනවා. සාමාන්‍යයෙන් මේක හොඳට මේ මඩ ටික අයින් කරලා ක්ලීන් කරන්න පැයක්වත් යනවා. ඉතින් පැයක්ම අපි ටැප් එක අරගෙන ඉන්නවා කියන්නේ ඉතින් ඔයාලා හිතන්නකෝ මේ දවස්වල බිල් එකත් එක්ක. ඔන්න ඉතින් වැහි දෙයියෝ ඒ අවස්ථාව දුන්නා. ඉතින් මං දඩි පිටි කාලා වැස්සෙම මේ මඩ හිම තියෙන ඒවා මොකද අපි මේ ඔක්කොම පැල අයින් කරලා අලුතින් පැල හදලා එහෙ මෙහි කරපු මඩ ඔක්කොම තියෙනවානේ. ඒ ඔක්කොම ටික තමයි දැන් මේම වතුරත් එක්ක වැහි වතුරත් එක්ක යන්නේ. ඉතින් ඒක හරියට මේ වෙලාවම කරගත්තොත් හරි නැත්තම් ආයෙ දවසක මේ මඩ ටික අයින් කරන්න වෙනවා වතුර දාලා. ඉතින් හොඳම හොඳ වෙලාවට වැස්ස ආවා. මෙහිම වැස්සේ අතු ගානකොට මට මතක් වුණා දැන්ට අවුරුදු 4කට කලින් අතීතය. මට පුතා ලැබෙන්නේ එතකොට බන්දියට මාස 8ක් විතර. 8ක් මාරක් විතර ඇති. හොඳටම වහිනවා. ඉතින් ඒ වැස්සෙත් මම එක සැරයක් මේ වගේ අතු ගෑවා. ඉතින්
තනියම එතකොට වැඩට ඉන්න අයත් රූම්ස් වල මේ මං එයාලට ඇඳ ගැහුවේ නැහැ. මොකද මං පැල වගයක් හිටව ඉඳලා ඉවර වෙනකොටම වැස්ස ආවා. එතකොට මේ මඩ ටික මට ඒ වෙලාවම අයින් කර ගන්න ඕන. මොකද සාමාන්‍යයෙන් මං ටිකක් පිළිවෙල ඒ වගේ දේවල් චුට්ටක් ඕනවට වඩා වැඩි මගේ. ඉතින් මට හිතුණා ඒ වෙලාවම නෑ දැන් මේ වැස්ස තියෙන වෙලාවේ හොඳයි. මං එහෙම්ම අතුගාලා වැස්සෙම තෙමි අතු ගෑවා. ඉතින් ඒ කාලේ සුන්දර අතීතෙත් මට මතක් වුණා. ඉතින් වැඩ කරලා හරි පහසුයි. ඔන්න එක්කෙනෙක් අන්තිම මොහොතේ ඇවිල්ලා මට පොඩි උදව්වක් දුන්නා. එයා දැක්කෙත් මම මේ වැස්සේ තෙමි වැඩ කරනවා. මේ උඩට ආවට පස්සේ කියන්නේ එයා දෙවෙනි තට්ටු එක්සර්සයිස් කර හිටියේ. මම එයාට සාමාන්‍යයෙන් මේ වගේ වැඩවලට කතා කරන්නේ නැහැ. ඉතින් මම තමයි තනියෙන් වැඩ කරන්නේ. එක්කෝ අපේ වැඩට ඉන්න අයත් එක්ක එකතු වෙලා. ඉතින් එයා දැකලා එයාට දුක හිතිලා මට උදව්වට ආවා. දැන් අද ඇයි මේ හදිසියේ මාව එළියට එක්කන් ආවේ ඩිනර් අවුට් එකකට. වැස්සේ තෙමුණානේ පව් කියලා හිතුවා. වැස්සේ තෙමුණානේ වැස්සේ වැඩ කරා කියන්න. වැඩ කරා වාක්‍ය සම්පූර්ණ කරන්න. වැඩ කරා. ආනි අම්මේ. අන්තිම වෙලාවේ මං ආවේ. අන්තිම මොහොත අර ෆිල්ම් එකේ වීරයා පොලිසියෙන් එන්නේ අන්තිම මොහොත ඒ වගේ ෆිල්ම් වල. ඒ හින්දා මට ඔයා උදව් කරේ නෑනේ අද මට. ඈ? උදව් කරේ නෑනේ. ඔයාව ගත්තේ නෑනේ මං එළියට අද වැස්සේ. ඔෆ් කරාද? ඒකනේ. කෝල් වැඩි නේද? මොනවද ඔය අයිස්ක්‍රීම් ගාගෙන නේද මූනේ? කො මෙතනනේ කො මේ පැත්තට අනිත් පැත්තට කො මෙහෙම ඉන්න කො මෙතන මොනවද තියෙන්නේ? අයිස්ක්‍රීම් කො හිනාවෙන් මොනවද ඕඩර් කරේ ඔයා? garlic naan, dal curry, බටර් චිකන්. මම බටර් චිකන් එක නාන. මේ තාම 6ට කටුල් ෆිෂ් එන්නේ. හොට් බටර් කටුල් ෆිෂ් මගේ ආසම එක. 6 වෙනකන් ඉඳලා හරි මං කාලා තමා ගෙදර යන්නේ සුදු. බඩගිනි. වැස්සේ බොරුවට තිබුණේ. හන්දව නිසා නේද? මම කම්පා ගන්නේ තිබුණේ. මේ නාරි මං හරියට වැඩ කරපුවා දැන් බඩගිනි. ඒ වැඩ කරන එකට මං කන්න ඕනේ නේද? අද ඉතින් ගොඩක් මහන්සි වෙච්ච නිසා කෑම උයන්න එපාය. අපි එළියට ගිහලා කමු කියලා හස්බන්ඩ් කිව්වා. ඉතින් සාමාන්‍යයෙන් මං දැන් එළියෙන් කෑම ගන්න හරි අකමැති. ලුණුයි බතුයි හරි පොල් සම්බෝලේ බතුයි හරි ගෙදර පිළිසිඳුවට හදන් කන්න පුළුවන්. එළියෙන් කද්දි මේ වැස්ස දවස්වල මට නිකන් මං ඉච්චරම කැමති නැහැ. ඒ වුණාට ඉතින් හස්බන්ඩ් කියපු නිසා අපි කට්ටිය මේ එළියට ආවා කෑම ගන්න. අද අපි ඕඩර් කරා ගාලික් නානුයි ඒකත් එක්ක කන්න බටර් චිකනුයි ඩාල් කරි. බලමුකෝ කෑම රසයිද කියලා. මේ තියෙන්නේ මම ඕඩර් කරපු බටර් චිකන් එක. රසයි. ඔච්චර පරිප්පු ගොඩක් කන්න පුළුවන්ද? මම නම් නිතරම කන හින්දා වෙනස් එකට දැන් බටර් චිකන්. බබයි කන්න. සුදු මතේ කන්න. අනේ ඒක ඔය දාගන්න. තව නාන දෙකක් ගන්න. ඔව්. thank you.
මෙන්න මේ විදිහට තමයි අපේ අද දවසේ ගෙවුනේ. ඉතින් අද දවසේ ලොකු වැඩ ප්‍රමාණයක් කරගත්තා. ඔයාලට පෙවුනටත් වැඩිය. ඉතින් මම මේක කරන්නම හිටියේ අපේ ගාර්ඩන් එකේ වැඩ ටික නම් කොහොමත් මේ වැස්සත් එක්ක මං හරි බයෙන් හිටියේ මදුරුවොත් වැඩි හින්දා. ඉතින් ගේ වටේ තියෙන ගස්වල ඉතිපවා කැපුවෙත් අන්න ඒ නිසා ඉතින් සත්තු බෝ වෙන වැඩි නිසා ඉතින් මේ ගාර්ඩන් එකත් එළිය වැටිලා ගාර්ඩන් එකත් වෙනස් කරලා අපි අද මේ වැඩ ටික කරේ. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් කරන් මම ඉක්මනින්ම ඔයාලව හම් වෙන්න ඉන්න. ගොඩක් සතුටින් පරිස්සමෙන් ඉන්න. තිරමිසු කනවද වා? තිරමිසු මොනවද දාන්නේ කියලා කියන්නේ? ඉන්ග්‍රීඩියන්ට්ස්. චොකෝ කොෆීලු. අප්පා thank you. මේක අරන් කන්න. Happy birthday අම්මිලු.